iBowan Todaytech YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකකට ඔයාලා හැමෝම පිළිගන්නවා. ඉතින් මං හිතුවා මගේ GB WhatsApp series එකේ 16 වෙනි එපිසෝඩ් එකත් ඔයාලට අරන් එන්න ඕනේ කියලා. ඉතින් මගේ GB WhatsApp series එකේ හැම වීඩියෝ එකම මේ වෙනකොට 1000ක් පනලා තියෙනවා. ඒ කියන්නේ views 1000ක් පනලා තියෙනවා මගේ හැම එපිසෝඩ් එකම. ඉතින් කනගාටුදායක දෙයක් තියෙනවා. ඒ තමයි මගේ මං හිතන්නේ මගේ channel එකේ 3 වෙනිට දාපු වීඩියෝ එක තමයි මොකක්ද GB WhatsApp සහ මේකේ තියෙන රහස්. ඉතින් ඒකට community guideline strike එකක් දුන්නා. ඉතින් ඒකින් හින්දා වීඩියෝ එක නැති ඒ කියන්නේ වීඩියෝ එක අයින් කරන්න ඕන YouTube එකේ. ඉතින් මේක views 70000කට ආසන්න ප්‍රමාණයක් ලඟ වෙන්න ඕන වෙන තිබ්බේ. ඒ විදිහට තමයි community guideline strike එකක් දුන්නේ. ඉතින් මොන වුණත් මම නැවතුනේ නැහැ. මම දිගටම මේ GB WhatsApp series එකේ තවත් episode ඉස්සරහට අරන් එනවා. ඉතින් අද වීඩියෝ එකේ කතා කරන්නේ මෙන්න මේ GB WhatsApp series එකේ තවත් අලුත්ම රහස් 4ක් ගැන. ඉතින් හැමදේම පොලි මතක් කරනවා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම තමයි මම දාපු වීඩියෝ එකක් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඒ හැවෙත notification bell එකේ all click කරලා තියාගත්තොත්. ඉතින් වැඩි කතා බහකින් අපි වීඩියෝ එක බලමු. මොකක්ද මේ අද කතා කරන අලුත්ම රහස් 4 කියලා. ඉතින් මම මෙතනදී පළවෙනියටම කතා කරන රහස තමයි ඔයා දන්නවා අපිට WhatsApp එකක් එහෙම නැත්නම් අපිට WhatsApp message එකක් හරි එවපු ගමන් අපිට notification එකක් මෙතන notification bar එකේ පෙන්නනවා. ඒ වගේම තමයි message ආවා කියලා මෙන්න මෙතන counter ගන්න පෙන්නනවා. ඒ කියන්නේ message කීයක් ආවද කියලා අපිට මෙන්න මෙතන තියෙන counter ගානෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මම අද මේකෙදි කතා කරන්නේ අපිට message එකක් එව්වත් ඒ message එක ආවා කියලා පෙන්නන්න නැති වෙන. ඒ කියන්නේ මියුට් කරගෙන නෙමෙයි අදහස් කරන්නේ. මෙන්න මේ කවුන්ට් ගානක් නැති කරන්නේ කොහොමද? මෙන්න මේ ගැන තමයි කතා කරන්නේ. ඉතින් මම මේක කරන්න WhatsApp එක ඕපන් කරගන්නවා. WhatsApp එක ඕපන් කරලා මම දැනට ආවිලා තියෙන මැසේජ් ටික සීන් කරගන්නවා. සීන් කරලා මම මේකෙන් බෑක් වෙනවා. බෑක් කළා ඔයාලට කරන්න තියෙන්නේ මෙතන අයින තියෙන 33 ක්ලික් කරන්න. ඊට පස්සේ GB settings වලට යන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා universal settings කියලා. ඔයා ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා යන්න ඕනේ settings කියන එකට. settings වලට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා disable batch count කියලා. ඔයා ඒකට ටික් එක on කරගන්න ඕනේ. හරි. මම දැන් මේකෙන් බෑක් වෙන්න. බෑක් වෙලා මම කරන්නේ මේක දෙපාරක් විතර මම රීස්ටාර්ට් කරගන්නවා. GB WhatsApp එක දෙපාරක් විතර මම රීස්ටාර්ට් කරගන්නවා. මම කරපු setting එක apply වෙන්න. හරි. මම දැන් මේක රීස්ටාර්ට් කරලා ඉනුවට පස්සේ මම දැන් මට message එවන අදාළ contact එක mute කරගන්නවා. මම කරන්නේ මට message එවන අදාළ contact එක mute කරගන්නවා. හරි. ඔන්න දැන් මම mute කරලා ඉවරයි. මම දැන් මේ app එකෙන් අයින් වෙනවා. මම දැන් කරන්නේ මෙන්න මේ ෆෝන් එකේ මම මේ ෆෝන් එකට message දානවා. මම message කිහිපයක් මෙහෙම දාන්න. ඔයාලට පේනවා කලින් මොන message එක ආවත් මෙන්න මෙතන අපිට මම කිව්වා වගේ notification එකක් පෙන්වන්නේ නැහැ. මෙන්න මෙතන අපි කලින් මම පෙන්වුවා වගේ මෙතන message ආපු ගානවත් මෙතන පෙන්වන්නේ. ඒ වගේම තමයි කිසිම notification එකක් අපිට එන්නේ කවුරුත් හරි message එකක් එවුවොත්. ඉතින් මම මේකෙදි අදහස් කරේ මේ setting එක open කරොත් අපිට පුළුවන් chat එකේ message එකක් ආවත් ඒක count එහෙම නැත්නම් batch count ගානක් නැති කරන්න පුළුවන් අපිට මම දැන් කිව්ව setting එක හරහා. දැන් මම කතා කරන්න යන්නේ අපේ GB WhatsApp tricks වල දෙවෙනි trick එක. හරි. මම ඊට කලින් මෙතන තියෙන contact එක open කරගන්නවා. ඔයාලට පේනවා දැන් මෙතන තියෙනවා මගේ voice note දෙයක් ඇවිල්ලා. මම මෙතන එක play කරනවා. play කරද්දී ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන notification එකේ ඔයාලට පේනවා මම මෙතනදී voice note එක play කරනවා කියලා. මම තව පාරක් ඔයාලට පෙන්නන්න. ඔයාලට පේනවා දැන් මෙතන මේ notification bar එකේ මම audio එකක් play කරනවා කියලා පෙන්නනවා. අපිට පුළුවන් ඒ notification එක අයින් කරගන්න. ඒ කියන්නේ අපි මොන audio එක voice note එක play කරත් ඒ notification එක පෙන්නන්න නැති වෙන අපිට හදා ගන්න පුළුවන්. මම මේ දේ කරන්න මෙන්න මෙතන තියෙන 33 ක්ලික් කරලා GB settings වලට යනවා. ඊට පස්සේ මම කරන්නේ universal settings වලට යනවා. ඊට පස්සේ මෙතන තියෙන settings කියන එකට යනවා. ගියට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන තියෙනවා disable audio notification කියලා එක. ඔයා මේ ටික් එක on කරගන්න. හරි. ටික් එක on කරගත්තාට පස්සේ මේ setting එක apply වෙන්න දෙපාරක් විතර ඔයා GB WhatsApp එක restart කරගන්න. මම මේ විදිහට රීස්ටාර්ට් කරගන්නම් GB WhatsApp එක. හරි. රීස්ටාර්ට් කරගත්තාට පස්සේ මම දැන් ආපහු contact එකකට ගිහිල්ලා මම අදාළ voice note එක තව පාරක් play කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඒක play වෙද්දි මම දැන් මෙතන play කරන්න. ඔයාලට බලා ගන්න වෙන පුළුවන් වෙනවා මෙතන play කරද්දි අදාළ voice note එකේ notification එක මෙතනදී බලා ගන්න බෑ. මම මේක play කරලා මම මෙහෙම අදින්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතනදී මම කලින් පෙන්නපු notification එක මෙතනදී බලා ගන්න බැරි වෙනවා. ඉතින් මම දෙවෙනි trick එකේදී කතා කරේ කොහොමද voice note එකක් ඒ වගේම audio එකක් play කරද්දි උඩින් notification bar එකේ පෙන්නන notification එක අයින් කරගන්නේ කොහොමද කියලා.
GB WhatsApp trick වල තුන්වෙනි රහස ඒ තමයි මම මෙතනදී contact එක ඇතුළට යනවා. contact ඇතුළට ගියාට පස්සේ අපිට පුළුවන් අපි message කරගෙන ඉන්න ගමන් ඔයා දන්නවා සාමාන්‍යයෙන් ඔයා back වෙන්නේ ඔයාගේ back button එක press කරපුවාම. ඉතින් මම ඊට lazy ක්‍රමයක් කියලා දෙන්නම්. ඒ තමයි අපිට පුළුවන් මේ අතර swipe කරපුවාම කෙලින්ම අපේ chat interface එකට එන්න. මම තව පාරක් ඔයාලට පෙන්නන්න. මේ අතර කෙලින්ම swipe කරපුවාම අපිට පුළුවන් chat interface එකට ආපහු එන්න. ඉතින් මේ දේ කරන්නේ කොහොමද? ඒ ගැන තමයි දැන් කතා කරන්නේ. වැඩේ කරන්න මම මෙතනින් ආයෙත් තිතුන click කරලා GB settings වලට යනවා. GB settings වල ගිහලා මම කලින් ආව universal settings වල යනවා. ඊට පස්සේ මම යනවා settings කියන එකට. settings කියනට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන තියෙනවා disable swipe to exit conversation කියලා. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන tick එක on කරගන්න නෙවෙයි. ඔයා මේ tick එක on කරලා තියෙනවා මෙතනදී off කරගන්න ඕනේ. හරි. දැන් අපේ තුන්වෙනි trick එක එහෙම නැත්නම් අපේ swipe to exit conversation කියන එක හදාගෙන ඉවරයි. මම කලින් කිව්වා වගේ මේක වගේ on වෙලා තියෙනවා නම් මේවා මේක off කරගන්න ඕනේ. හරි. ඊට පස්සේ මම දැන් මේකෙන් back වෙන්න. back වෙලා මම කරන්නේ කලින් වගේ contact එකකට යනවා. contact එකට ගිහිල්ලා මම දැන් මෙතනදී ඔයාලට පෙන්නන්න. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. Telegram වගේම අපිට පුළුවන් අපේ chat screen එකට මෙන්න මෙතන back button එක ඔබන්න නැතුව අපිට පුළුවන් කෙලින්ම chat screen එකට මෙන්න මෙහෙම swipe කරපුවම කෙලින්ම chat screen එකට එන්න. ඉතින් GB WhatsApp tricks වල මම කතා කරන්න යන අවසානම trick එක. ඉතින් මෙතනදී මම trick එකක් වල මෙතනදී මම tricks තුනක් ගැන කතා කරනවා බෝනස් එකක් විදියට. ඊට කලින් මම මෙතනදී GB settings කරනවා. GB settings වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් නම් මෙතනදී universal settings වලට යනවා. ඊට පස්සේ ඉතින් settings වලට යනවා. settings වල ගිහලා මම මේකෙදි පල්ලෙහාට යනවා. ඔයාලට පේනවා දැන් මෙතන තියෙනවා clear WhatsApp logs කියලා. ඔයා සාමාන්‍යයෙන් ඔයා GB WhatsApp ඔයාගේ ෆෝන් එකට දාගත්තට පස්සේ ඔයාට දැනෙනවා ඇති සාමාන්‍යයෙන් GB WhatsApp එකට ලොකු MB ප්‍රමාණයක් එහෙම නැත්නම් ස්ටෝරේජ් එකක් යනවා කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ ස්ටෝරේජ් එකේ යන හේතුවට ලොකු බලපෑමක් වෙන්නේ මෙන්න මෙතන තියෙන clear WhatsApp log එක. ඔයාලට පුළුවන් මේක උඩ ක්ලික් කරලා මේ log එක ක්ලියර් කරගන්න. ඒ ක්ලියර් කරගත්ත පස්සේ ඔයාලට මෙතන done කියලා වැටෙනවා. ඉතින් මේකෙදි ගොඩක්ම ස්ටෝරේජ් එක යන එක අඩු වෙනවා. ඉතින් ඔයා මේක සාමාන්‍යයෙන් සතියකට සැරයක් දවස ගණන් කරනවා නම් ගොඩක්ම හොඳයි. ඔයාලට පුළුවන් ඔයාගේ ස්ටෝරේජ් ඉතිරි කරගන්න. හරි. ඊළඟ එක තමයි මෙන්න මෙතන තියෙන send image in full resolution. ඒ කියන්නේ ඔයා දන්නවා WhatsApp වල ගොඩ දෙනෙක් කතා වෙන දෙයක් තමයි ෆොටෝ එකක් යවපුවාම ඒක ගොඩක් පැහැදිලි නැහැ කියන. එහෙම නැත්නම් ගොඩක්ම resolution ගතිය අඩු වෙලා යනවා කියන එක. ඔයාලට පුළුවන් මෙන්න මේක හරහා ඔයාගේ මෙන්න මෙතන තියෙන මෙතන image resolution එහෙම නැත්නම් full size කියන එක මෙතන පොඩ්ඩක් වැඩි කරගත්තොත් ඔයාලට පුළුවන් MB 3ක විතර high quality resolution එකක් එක image එකක් යවන්න. හරි. ඊට පස්සේ මම කතා කරන්න යන්නේ මෙන්න මෙතන තියෙන අවසානම එක. ඒ තමයි disable image share limit කියන එක. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන trick එක on කරොත් ඔයාලට ෆොටෝස් යවන ගාන ඒ කියන්නේ ඔයාව දන්නවා GB WhatsApp එකේ ෆොටෝස් 10කට වැඩිය යවන්න පුළුවන්. ඒ කියන්නේ එකපාර ෆොටෝස් 10කට වැඩිය යවන්න පුළුවන්. එකපාර ඔයා මෙන්න මේක on කරොත් ඔයාට ඒ දේ කරගන්න බැරි වෙනවා. ඔයා මේක on off කරලා තිබ්බොත් ඔයාට ෆොටෝස් 10කට වැඩිය ප්‍රමාණයක් එකපාර යැවීමේ හැකියාව මෙන්න මේ අන්තිම setting එකේදී ඔයාට කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මොවිසන වීඩියෝ ගැන මම හිතනවා ඔයාලා අදත් මගේ 16 වෙනි එපිසෝඩ් එක මතන් GB WhatsApp series එකේ 16 වෙනි එපිසෝඩ් එකේ තවත් GB WhatsApp රහස් කීපයක් දැනගන්න ඇති කියලා. ඉතින් වීඩියෝ වටනවා කියලා හිතනවා නිකන් බාන ෂෙයා කරන්න ඒ වගේම තමයි ලයික් කරන්න. ඉතින් මේ GB WhatsApp සම්බන්ධව තමයි මේ වීඩියෝ එක සම්බන්ධව ඔයාලා තියෙන ඕනම ගැටලුවක් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් කරලා මම අනිවාර්යයෙන්ම රිප්ලයි කරනවා. ඉතින් අනිවාර්යයෙන් මතක් කරනවා ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම තමයි මම දාපු වීඩියෝ එක ඔයාලා ළඟටම ගෙන්න ගන්නවා. එහේ පැත්තේ notification bell එකේ all click කරලා ඔයාලා ගාවම තියාගන්න. ඉතින් තවත් දවසක තවත් අලුත් GB WhatsApp series එකේ episode 17 දී හමු වෙමු. ඉතින් මතක ඇතුව අනිවාර්යයෙන් like එකක් දෙන්න වීඩියෝ එකට. තවත් දවසක මේ වගේ තවත් අලුත් tech video එකක් හම්බෙමු. මේ වීඩියෝ වල හැමදෙනාටම thank you.